හැලෝ අද කියන්න යන්නේ කොහොමද Grand Theft Auto 5 ගේම් එක මොඩ් කරන්න කියලා. මොඩ් කරනවා කියන්නේ අපිට ඕන විදිහට කස්ටම් වාහන එහෙම ඉන්ස්ටෝල් කරගන්න එක. හරි ඉස්සෙල්ලාම කරන්න තියෙන ඊට කලින් මේකට ඕන වෙන දේවල් ටිකක් තියෙනවා. පළවෙනි එක තමයි Open4 කියන software එක. Google Chrome search කරලා ඔයාට Open4 කියලා search කරලා Open IV කියලා ගහන්න. Open4 ඔය තියෙන වෙබ්සයිට් එක open4.com එකෙන් Open4 3.2 version එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මේක ඇතුලෙන් ඩවුන්ලෝඩ් කරන්න වෙනවා MB 20ක් විතර. ඒකත් ඩවුන්ලෝඩ් වෙන්න දෙන්න. ඊට පස්සේ තව ඕන වෙනවා අපිට script hook v අන්න ඒක. මේ වගේ ට්‍රෑන් එකක් ඕන වෙනවා. පල්ලා ඇති ලින්ක් එක මෙතනින් ඩවුන්ලෝඩ් කරන්න පුළුවන්. ඩවුන්ලෝඩ් කරාට පස්සේ මෙන්න මේ වගේ සයිස් එකක් ඩවුන්ලෝඩ් වෙයි. ඩවුන්ලෝඩ් වුණාට පස්සේ අපිට කොපි කරන්න තියෙන්නේ ෆයිල්ස් ටික. එතකොට අපිට ඕන විදිහට වාහනේ නම ගහලා එහෙම දැන් අපි වාහනයක් ඉන්ස්ටෝල් කරපුවම ඒකේ නම ගහලා එතනින් වාහනේ හරියට නිකන් ගේම් එකේ චීට් කෝඩ් ගහනවා වගේ ඩවුන්ලෝඩ් කරලා ගත්ත හැකි. මම ඒක එක්ස්ට්‍රැක්ට් කරලා පෙන්නන්නම්. WinRAR එකකින් ඒක විද්දාගමු. ෆයිල්ස් දෙන්න. ෆයිල්ස් දුන්නාම මෙන්න මේ විදියට එනවා. මේකේ මේ bin කියන එක ඇතුළට ගිහිල්ලා මේ ෆයිල්ස් ටික කොපි කරන්න තියෙන්නේ මේ ගේම් ෆෝල්ඩර් එකට. ඊට පස්සේ හරියනවා. කියන්නේ ගේම් එක ඉන්ස්ටෝල් කරපු ෆෝල්ඩර් එකට bin එකට ගිහිල්ලා මේක කොපි දීලා ආයෙ ගේම් එක ඉන්ස්ටෝල් කරලා මෙන්න මෙතෙන්ට ගේම් එකේ පේස්ට් කරන්න තියෙන්නේ. පේස්ට් කරාට පස්සේ ඊගාට ඕනේ අපි මොඩ් එක ඩවුන්ලෝඩ් කරගන්න. ඒකට කරන්නේ Google search කරන්න G.T.A.V.mods.com කියලා. ඒක තමයි දැන් තියෙන හොඳ වෙබ්සයිට් එක. මම හිතන්නේ G.T.A.V එකේ mods ගන්න. මොකක් හරි අපිට කැමති වාහනයක් මේකෙන් දැන් ක්ලික් කරලා ආරම් මෙතනින් ඩවුන්ලෝඩ් දීලා ආයෙ මෙතනින් ඩවුන්ලෝඩ් දීලා ඩවුන්ලෝඩ් කරගත්ත හැකි. ඊට පස්සේ මම ඩවුන්ලෝඩ් කරගත්ත තියෙනවා මෙතන Lamborghini Urus එක. මම මේක එක්ස්ට්‍රැක්ට් ෆයිල් දෙන්න. එක්ස්ට්‍රැක්ට් කරලා පස්සේ අනිවාර්යෙන් මේගොල්ලෝ මේකේ දෙන ඉන්ස්ට්‍රක්ෂන් අපි පිළිපදින්න ඕනේ. මොකද එහෙම ඒක ෆලෝ කරේ නැත්නම් මේ ක්‍රෑෂ් එක මොකක් හරි වෙන්න ඉඩ කඩ තියෙනවා. ඒ නිසා මම මෙතන ඒගොල්ලෝ දාලා තියෙනවා මෙතන ඉන්ස්ටෝලේෂන් එක ඇඩ් ඔන් කරනවා නම් වාහනේ මෙතන G.T.A.V mods update 64 DLC packs කියන එක. මේ එකට මෙන්න මේ අර ෆයිල් එක කොපි කරන්න තියෙන. ඊට පස්සේ මේකේ පොඩි XML කෝඩ් එකක් තියෙනවා. ඒකත් කොපි කරපුවාම වැඩේ හරි. ඊට පස්සේ වාහනේ ස්පෑන් කරන්න අපි ගන්න ඕනේ. මෙන්න මේ URUS කියන කෝඩ් එක ගහලා. හරි ඒක වීඩියෝ ක්ලික් කරද්දී ඔයාලට තේරෙයි. ඇත්තටම මේක පට්ට ලීසි දෙයක්. ඒක එකපාරක් කරගත්තාම ඔයාලට අල්ලගන්න පුළුවන්. හරි. ඊට පස්සේ අරක ඩවුන්ලෝඩ් කරගත්තා පස්සේ ඔයාලට Open4 එක Open4 එක ගත්ත හැකි. මෙතනින් මේක තෝරගන්න වෙනවා Grand Theft Auto 5 එක. Windows දෙන්න ඔයාගේ ඉස්සෙල්ලාම මේක setup වෙනවා නම් ගේම් එකේ ෆෝල්ඩර් එක තෝරගන්න දෙනවා. ගේම් එකේ ෆෝල්ඩර් එක දාලා ඇඩ් කරගන්න තියෙන්නේ. පොඩි දෙයක්. ඊට පස්සේ හරි මෙතන යන්න අප්ඩේට් එකට මේක ඊට පස්සේ ඔටෝමැටිකලි මොඩ්ස් කියලා ෆෝල්ඩර් එකක් හැදෙනවා. නැත්නම් සමහර විට හැදුන්නේ නැත්නම් ඔයාලට පුළුවන් මෙතන නිකන් රයිට් ක්ලික් කරලා new දීලා ෆෝල්ඩර් එකක් හදාගෙන මොඩ්ස් කියලා එහෙම හදාගන්න. එහෙම නැත්නම් මෙතන මේ අප්ඩේට් මම යන විදිහටම යන්න තියෙන්නේ. 64 DLC packs එකට මේගොල්ලෝ දීලා තියෙන මොඩ් එක අපි කොපි කරගන්න ඕනේ. මෙන්න මේක. add on එකේ තියෙනවා URUS මෙන්න මේ වාහනේ Urus. මේක ඩ්‍රැග් කරලා මෙතනින් හොම නිකන් අතාරින්න තියෙනවා. හරි ඊට පස්සේ මෙන්න මෙතෙන් ඇඩ් වුණා පේනවා ඇති. හරි එච්චරයි කරන්න තියෙන්නේ. ඊට පස්සේ අපිට යන්න තියෙනවා මෙතන update RPF ෆයිල් එකට. ඒකට ගිහිල්ලා මෙතන show in mods folder එක දෙන්න. ඊට පස්සේ තමයි mod එක හැදෙන්නේ. ඊට පස්සේ යන්න common data මෙන්න මෙතන DLC list.xml කියලා XML ෆයිල් එකක් තියෙනවා. මේක edit කරන්න. edit දීලා මෙතන එනවා යටින්ම මම මේ ගොඩක් මම ඉන්ස්ටෝල් කරපු කාස් තියෙන්නේ item එකකට. එතන අපි
ඩවුන්ලෝඩ් කරපු එකේ ටෙක්ස්ට් ඩොකියුමන්ට් එක ටයිප් කරලා එනවනේ. මෙන්න මේක රීඩ් මේ එකේ යටටම යන්න යටටම ගියාට පස්සේ මෙන්න මෙතන තියෙන item DAC flags euros close item tag එක close කරලා දෙනවා. මේක copy දීලා open for එකේ daclist.xml එකට මෙන්න මේ විදිහට ඒක එන්න විදිහට paste කරගන්න තියෙන්නේ. ඊට පස්සේ මෙන්න යටින් save දෙන්න අමතකනොකර save දුන්නාට පස්සේ වැඩි හරියනවා. ඊට පස්සේ දැන් වාහනයක install වුණා. හරි අපි game එක run කරලා බලමු කොහොමද මේක වැඩ කරන්නේ කියලා. හරි අපි යමු game එකට. හරි මම G.T.A V එකේ install කරලා තියෙන native train එක මම ඔයාලට download කරන්න කිව්වේ script hook එක. නැත්නම් ඔයාලට Google search කරලා native train එක download කරගත්තාම මම ගාව තියෙන එකම දෙකෙන් එකක් වුණත් එච්චර වෙනසක් වෙන්නේ නැහැ. අරක පොඩ්ඩක් වෙනස් ඒක ඔබලා ගන්න විදිය. හරි මේකේ F4 ඔබලා මෙතන E.C.T එක ගන්න ඊට පස්සේ අරගෙන තියෙනවා. අපි මේකේ යන්න vehicle යට vehicle ලෝ මේකේ vehicle එකේ vehicle spanner vehicle එක ගන්න enter name manually මෙන්න මේකේ පහ ඔබලා හරි පහ ඔබලා මකලා දැන් අපි download කරපු mod එකේ නම් ඔන්න ඔක ගහලා enter කීය ගවන්න ඊට පස්සේ ඔන්න ඔය විදිහට අපි download කරපු SUV එක ඇවිල්ලා තියෙනවා. බලමු කොහොමද ඒක කියලා. filmu නම් එලකිරි බලමු ඇතුළ ඇත්තම උරුස් එකේ විදිහට තියෙනවද කියලා. ස්පීඩ් එකත් අර ගානට තියෙනවා වැඩි නෑ. බලමු පොඩ්ඩක් ඇතුළ first person wow ඇත්තටම නියමට හදලා තියෙනවා ඩිසයින් කරපු එක්කෙනා. හරි එහෙනම් අපි තවත් වීඩියෝ එකකින් ඉක්මනට හමු වෙමු. ස්තුතියි.